මේ බෝම්බ පිපිරීම නිසා ඇත්ත වශයෙන්ම මේ රටේ දේශපාලන තත්ත්වයක් කැළඹීමකට ඇති වුණා. ඒක අපි පිළිගන්න ඕනේ. ආණ්ඩුව කෙරෙහි තියෙන විශ්වාසයත් නැති වුණා. දේශපාලඥයෝ කෙරෙහි තියෙන විශ්වාසයත් නැති වුණා. ආණ්ඩුවේ හිටියත් විරුද්ධ පක්ෂයේ හිටියත් ඉස්සෙල්ලා හිටුවා මාධ්‍ය හොඳයි කියලා, දැන් කියනවා මාධ්‍යත් සැනකෙළියක්. ඒත් අපේ පූජක පක්ෂ මේ හැම අයම ගත්ත පියවර නිසා පළවෙනි දවසේ කිසිම ප්‍රශ්නයක් නැතුව අපිට මේ වැඩ කටයුතු කරන්න අවස්ථාව ලැබුණා. මේ ගැන අපි පාර්ලිමේන්තුවේ විවාද කරා. දෙපැත්තෙම සමහර අය කරේ සම්පූර්ණ දේශපාලන කතා. ඒක අර විශ්වාසයේ ඇතිකරන්න කිසිම සහයෝගයක් උනේ නැහැ. අනිත් පැත්තෙන් දෙපැත්තෙම කතා කරා හොඳ කරුණු ඇතුව. අපේ ජයම්පති වික්‍රමරත්න මන්ත්‍රීතුමා කිව්වා මේ ගැන හොයලා බලන්න, අපි පාර්ලිමේන්තුවට බලය දෙන්න ඕන කියලා. පාර්ලිමේන්තුවේ තේරුම් කාරක සභාව පත් කරන්න. ඒක වැදගත්. මොකද ඒකක චෝදනා තියෙනවා. එහෙම කරුණු තියෙනවා නම් මෙන්න හොඳයි. මොකක් හරි චෝදනා තියෙනවා නම් එතෙන්ට ගිහින් දෙන්න. දැන් ආණ්ඩුවෙන් ජනාධිපතිතුමා කොමිෂන් සභාව පත් කළා තියෙනවා. සමහරු කියනවා ආණ්ඩුවේ තියෙනවා මදි කියලා. ඔන්න එහෙනම් පාර්ලිමේන්තුවේ තේරුම් කා හැම පක්ෂෙම මන්ත්‍රීවරු ඉන්නවා. ඉතින් කිසිම ප්‍රශ්නයක් නැහැ. මේක ව්‍යුත්පත්ති හොයලා බලන්න. ඒ යෝජනාවට මම පුදුම වුණා. හැම පක්ෂේම මන්ත්‍රීවරු අත්සන් කළා තිබුණා. විපක්ෂ නායක අපේ හිටපු ජනාධිපතිතුමත් මේක හොඳ වැඩක් කියලා ප්‍රකාශ කළා තිබුණා. ඒ කියන්නේ පක්ෂ ඇතුලේ ભેදයක් නැහැද? ඔක්කොමලටම එකතු වෙලා මේ වැඩ කටයුත්ත හොයා ගන්න පුළුවන් මොකද්ද සිදු වුනේ කියලා. අපි දැන් ක්‍රියා කරන අනාගතයේ මේක සිදු නොවන විදියට කොහොමද අලුත් ප්‍රතිතස්ත රාමුවක් ඇති කරගන්නේ? මම යලිත් කියනවා ආරක්ෂා කරන්න කවුරුවත් නැහැ, හංගන්න කවුරුවත් නැහැ. දැනගන්න දේ අරගන්න අපි ලෑස්තියි අනුව ක්‍රියා කරන්න. කිසිම දෙයක් අපි නවත්තන්නේ නැහැ කියලා මම මේ අවස්ථාවේදී කියනවා.